හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයුබෝවන් යාළුවනේ. lesson number 87. 87 වෙනි පාඩමෙන් අද මම ඔයාලට අරගෙන ආවේ කොහොමද අපි ඉගෙන ගත්ත නිපාත. සමහර නිපාත. අපි කලින් පාඩමකදී නිපාත ඉගෙනගෙන තියෙනවා. මේ පාඩම තුළ අපි අද කතා කරනවා අපි පිහිටීම පෙන්වන පිහිටීම දක්වන නිපාත අපි කොහොමද පාවිච්චි කරන්නේ කියලා. හොඳයි. එහෙමනම් හරියටම සරලව මුල සිට ඉංග්‍රීසි ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. මම subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. හොඳයි යාළුවනේ. අපි බලමු මොනවද මේ පිහිටීම දැක්වීමට පාවිච්චි කරන වචන. මේවට අපි පාවිච්චි කියන්නේ නිපාත preposition. අපි හිතමු අපිට කියන්න ඕනේ පෙට්ටිය උඩ බෝලයක් තියෙනවා. පෙට්ටිය උඩ බෝලේ. පෙට්ටියක් තියෙනවා මේ පෙට්ටිය උඩ බෝලයක් තියෙනවා. අපිට මෙතනදී සම්බන්ධ වෙනවා පෙට්ටිය සම්බන්ධ වෙනවා බෝලේ සම්බන්ධ වෙනවා. පෙට්ටිය බෝලය. මෙන්න මේ දෙක අතර සම්බන්ධය. පෙට්ටිය මත තියෙන පෙට්ටිය උඩ බෝලය තියෙනවා කියලා අපි කියන්නේ කොහොමද? පෙට්ටිය උඩ බෝලේ. ඊළඟට පෙට්ටිය ඇතුලේ බෝලයක් තියෙනවනේ පෙට්ටිය තුල. තුල කියන වචනේ පාවිච්චි කරන්න වෙනවා. ඊළඟට පෙට්ටිය පැත්තකින් පෙට්ටිය ළඟ බෝලයක් තියෙනවා නම් අපිට ළඟ කියන වචනේ පාවිච්චි කරනවා. මෙතන මේ හැම අවස්ථාවකදීම යාළුවනේ තියෙන්නේ පෙට්ටියයි බෝලයයි කියන ඔබ්ජෙක්ට් දෙක. ඒ වස්තු දෙක තමයි තියෙන්නේ. මේ වස්තු දෙක අතර පිහිටීම දැක්වීමට තමයි අපි යොදාගන්නේ විවිධාකාර වූ නිපාත. හොඳයි. අපි එහෙමනම් මේවා යොදාගන්නේ කොහොමද කියලා බලමු. මේ රූපේ දැක්කනේ පරිදි යාළුවනේ පෙට්ටියක් තියෙනවා. මේ පෙට්ටිය උඩ බෝලයක් තියෙනවා. අපි එතකොට කියනවා බෝල්. දැන් අපි කතා කරන්නේ බෝලය ගැන. බෝලය තමයි අපේ ප්‍රධාන සබ්ජෙක්ට් එක. නැත්නම් කර්තෘ. අපි කතා කරන වාක්‍යයේ කර්තෘ වෙන්නේ සබ්ජෙක්ට් එක වෙන්නේ බෝලය. අපි කියන බෝලය. අපි ඉගෙනගෙන තියෙනවා වගේ බෝලය කියන එක අපිට තනියම බෝලය ඉදිරිපත් කරන්න බැරි නිසා අපි ද කියන ආටිකල් එක යොදා ගන්නවා. බෝලය කියන වචනේ තනියම යෙදෙන්නේ නැහැ. දන්නවා සබ්ජෙක්ට් වෙන අපි කතා කරද්දී මේ පළවෙනි මුල් පාඩම් වලදී ඔයාලට බලා ගන්න පුළුවන් අපි මේ ගැන කතා කරලා තියෙන වාක්‍ය සකස් කිරීම කියන පාඩම් යටතේ. එතකොට අපිට සිද්ධ වෙනවා the ball. එතකොට බෝලය අපිට කියන්න ඕනේ මේ බෝලය තියෙන්නේ පෙට්ටිය උඩ. කොහෙද තියෙන්නේ? පෙට්ටිය උඩ. එතකොට අපි කියන්නේ කොහොමද? පෙට්ටිය උඩ බෝලය තියෙනවා. එතකොට තියෙන්නේ පෙට්ටිය උඩ. පෙට්ටිය කියන එක අපි කියනවා the box. පෙට්ටිය. මෙතනදී the කියන ආටිකල් එකේ දීලා තියෙනවා. the ball දැන් පෙට්ටිය උඩ තියෙනවා. එතකොට මේක ඒක වචන ක්‍රියාවක් විදිහට තමයි අපිට යොදා ගන්න වෙන්නේ. මෙතනදී අපි is කියන ක්‍රියාපදය යොදා ගන්නවා. The ball is on the table. The ball is on the table. Box. Sorry. අපි කතා කරන්නේ පෙට්ටියක්. එතකොට අපිට box කියන වචනේ පාවිච්චි කරන්න වෙනවා. The ball is on the box. හොඳයි යාළුවනේ අපි හිතමු මේ බෝලේ තියෙන්නේ පෙට්ටියට යටින් නම්. යටින් කියන වචනේ අපි පාවිච්චි කරන්නේ under කියන. එහෙමනම් කොහොමද අපි කියන්නේ? The ball is under the box. එහෙනම් අපි කියමු බෝලයක් තියෙනවා ටේබල් එකක් යට මේසයක් යට බෝලයක් තියෙනවා. ඒක කොහොමද අපිට කියන්න පුළුවන්? The ball is under the table. බෝලය මේසය යට තියෙනවා. The ball is under the table. හොඳයි. අපි මේ ගැන තවදුරටත් කතා කරමු. අපි බලමු විවිධාකාර මේ විදිහට පිවිටීම. පළවෙනි රූපේ තියෙන්නේ පෙට්ටිය උඩ බෝලේ තියෙන. ඒතර අපි පාවිච්චි කරන නිපාතේ preposition එක තමයි යාළුවනේ on. on කියන නිපාතේ on. පෙට්ටිය උඩ on the box. ඊළඟට බෝලේ තියෙනවා පෙට්ටිය ළඟ. අපිට කියන්න පුළුවන් ඒතර near කියන preposition එක. near කියන නිපාතේ අපිට යොදා ගන්න පුළුවන්. ඊළඟට යාළුවනේ මේ බෝලය තියෙන්නේ පෙට්ටියට පිටිපස්සේ. අපි යොදා ගන්න වචනේ තමයි එතකොට behind. පිටිපසින් behind. ඊළඟට හතරවෙනි උදාහරණය විදිහට මම යොදලා තියෙනවා පෙට්ටියට ඉස්සරහින් තමයි දැන් බෝලේ තියෙන්නේ. ඒ කියන්නේ අපි මේ පැත්තේ ඉඳලා ඉස්සරහින් ඉඳලා ගියාම ඉස්සලා අපිට හම්බෙන්නේ
බෝලය. ඊළඟට තමයි පෙට්ටිය හම්බෙන්නේ. අපි කියන දේ ඉස්සරහින් තියෙන. මේ අවස්ථාවේ අපි කොහොමද මේවා ප්‍රකාශ කරන්නේ? බෝලය පෙට්ටිය උඩ තියෙනවා. කොහොමද අපි කියන්නේ? The ball is on the box. The ball is on the box. බෝලය පෙට්ටිය උඩ තියෙනවා. ඔය පළවෙනි රූපය ආකාරයට අපි පෙට්ටිය උඩ බෝලය තිබ්බොත්. ඊළඟට යාළුවනේ බලන්න. පෙට්ටිය ළඟ බෝලය තියෙනවනේ. The ball is near the box. පෙට්ටිය ළඟ. near කියන වචන අපි මෙතනදී පාවිච්චි කරනවා. The ball is near the box. තුන්වෙනි අවස්ථාවේ පෙට්ටියට පිටිපසින් කියන්නේ behind කියන එක යොදා ගන්නවා. එතකොට the ball is behind the box. The ball is behind the box. අන්තිම අවස්ථාවේදී මම දක්වලා තියෙනවා the ball is in front of the box. බෝලය දැන් තියෙන්නේ පෙට්ටියට ඉස්සරහින්. යාළුවනේ දැන් මතක තියාගන්න ඕනේ අපි මේ කතා කරන්නේ බෝලය ගැන. එතකොට බෝලය තමයි අපේ ප්‍රධාන යාළුවා, ප්‍රධාන සබ්ජෙක්ට් එක. මේන් අපි කතා කරන ප්‍රධාන වස්තුව වෙන්නේ. සබ්ජෙක්ට් එක වෙන්නේ බෝලය. එතකොට අපි හැමතිස්සෙම කතා කරන්නේ බෝලය පෙට්ටියට සාපේක්ෂව. පෙට්ටිය යම් තැනක තියෙනවා නම් එතන සිට කොහෙද බෝලය තියෙන්නේ කියලා. හොඳට ඒක තේරෙනවා in front කියන එක. ඉස්සරහින්. පෙට්ටියට ඉස්සරහින් තියෙන්නේ. හැබැයි අපි පෙට්ටිය ගැන කියනවා නම් පෙට්ටිය තියෙන්නේ බෝලයට පස්සේ. අපි අන්තිම රූපේ දක්වන්න තියෙනවා කරේ. අපිට ඕනනම් කියන්න පුළුවන් the box is behind the ball. පෙට්ටිය තියෙන්නේ බෝලෙට පිට. ඔන්න ඔය විදිහට ඒ වාක්‍ය අපිට එහෙම සකස් කරගන්න පුළුවන්. අපි මේ කතා කරන වස්තුව වෙනස් කරගත්තා. ඒ වගේම යාළුවනේ අපිට විවිධ වාක්‍ය රටාවලටත් මෙන්න මේ නිපාතය යොදාගෙන පිහිටීම දක්වන වාක්‍ය යොදා ගන්න පුළුවන්. අපි උදාහරණ කිහිපයක් බලමු. අපි හිතමු අර පෙට්ටියක් තියෙනවා. ඒ පෙට්ටිය උඩ බෝලයක් තියෙනවා. පෙට්ටිය උඩ බෝලයක් තියෙනවා. අපි කොහොමද මේක කියන්නේ? අපි ඉස්සෙල්ලා කතා කරා අපි දන්න බෝලයක්. The ball is on the box. නමුත් දැන් තියෙනවා අපි ඒ බෝලය ගැන දන්නේ නැහැ. පෙට්ටිය ගැන දන්නෙත් නැහැ. කොහොමද අපි ඒකට කියන්නේ? There's a ball on the table. පෙට්ටිය උඩ බෝලයක් තියෙනවා. පෙට්ටියක් තියෙනවා. ඒ පෙට්ටිය උඩ බෝලයක් තියෙනවා. මෙතන අපි පාවිච්චි කරනවා there කියන වාක්‍යයේ රටාව. There's a ball near the box. පෙට්ටිය ළඟ බෝලයක් තියෙනවා. අපිට කියන්න ඕන නම් පෙට්ටියට පිටිපස්සෙන් බෝලයක් තියෙනවා කියලා කොහොමද අපි කියන්නේ? There's a ball behind the box. ඊළඟට යාළුවෝ අපිට කියන්න ඕනේ මේ පෙට්ටියට ඉස්සරහින් බෝලයක් තියෙනවා. අපිට පේනවා පෙට්ටියට ඉස්සරහින් බෝලයක් තියෙනවා. අපි කොහොමද කියන්නේ? There's a ball in front of the box. අපිට දැන් කියන්න ඕනේ පෙට්ටිය ඇතුලේ බෝලයක් තියෙනවා. කොහොමද යාළුවනේ එහෙනම් අපි කියන්නේ? There's a ball in the box. In the box. in කියන වචනේ අපි පාවිච්චි කරනවා in. එහෙනම් අපිට කියන්න ඕනේ මේසෙ තියෙනවා. මේසෙ යට බෝලයක් තියෙනවා. There's a ball under the table. ඔන්න ඔය විදිහට අපිට මෙන්න මේ කියන පිහිටීම දක්වන නිපාත යොදා ගන්න පුළුවන්. එහෙමනම් තවත් පාඩමකින් අපි හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් හරියටම ඉංග්‍රීසි මුලසිට සරලව ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න. subscribe කරලා නැත්නම් අදම මාව subscribe කරන්න. Thank you very much.